ඔයාටත් ඔන්ලයින් බඩු ඕඩර් කරලා එපා වෙලා දින්නේ. සමහරක් වෙලාවට Facebook එකෙන් දකින දේවල් ඔයත් ගෙදරට ගෙන්නගෙන අපහසුතාවයට පත් වෙලා තියෙනවද? කියන බඩුව නෙමෙයි නේද එන්නේ. සමහර එන බඩු ඔක්කොම කැඩිච්ච අයිටම්ස් නේද? ඉතින් මේ දේවල් නිසා ඔයා දැනටමත් කලකිරීමකට පත් වෙලා ඉන්නවා නම් ඔන්න ඒකට විසඳුම අපි ගෙනල්ලා තියෙනවා. ඉතින් විශ්වාසවන්තව ආරක්ෂාකාරීව ඔයාගේ ගෙදරට ඕන කරන ඔයා කැමතිම අයිටම් එක පරිස්සමට ගෙන්න ගන්න අපිට කතා කරන්න. FN Multi Deals අපිට කතා කරොත් පුළුවන් ඔයගලන්ට ඕන කරන බඩුව පරිස්සමට ගෙදරට ගෙන්න ගන්න. තව දෙයක් මතක් කරන්නම්. සමහර ඔන්ලයින් බිස්නස් කරන කම්පැනි කස්ටමර් කෙයා කරනවා හරි අඩුයිනේ. අපි එහෙම කරන්නේ නෑ. ඔයාලගේ අයිටම් එක ඔයාගේ ගෙදරට ආවට පස්සෙත් අපි ඔයාට කෝල් කරලා අහනවා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. එහෙම මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අපි හිතමුකෝ අයිටම් එකේ මොකක් හරි ඉෂුව එකක් තිබ්බා කියලා. එහෙනම් ඕගලන්ට පුළුවන් දවස් 3ක් ඇතුළත අපිට කිව්වොත් ඒක එක්ස්චේන්ජ් කරලා දෙන්න. මේ හැමදේම කරන්නේ අපි විතරයි. ඔන්ලයින් බිස්නස් කලාවේ ප්‍රමුඛයා FN Multi Deals. මෙන්න තියෙනවා කොටිකවත්තේ කමර්ෂල් බැංක් එක. මෙන්න මේ කමර්ෂල් බැංක් එක පහු වෙනවත් එක්කම මීටර් 100ක් විතර යන්නත් එක්ක තමයි අපේ ආයතනය තියෙන්නේ. මේ පාරේ දිගටම යනකොට ආම් පේනවා අපේ FN Multi Deals ආයතනය. බලා ගන්න පුළුවන් FN Multi Deals ආයතනයේ ඇසුරුම් කටයුතු සිද්ධ කරන ආකාරය. ඉතාමත් ආරක්ෂාකාරීව ප්‍රවේශමෙන් ඔයාලගේ අදාළ භාණ්ඩය මෙන්න මේ විදිහට අපි ඇසුරුම් කරනවා. අතර වාරයේ ගමනක් බිමනක් එනකොට ඕගලන්ට මේ කිසිම අයිටම් එකක කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න තමයි අපි මෙන්න මේ අයිටම් එක ඕගලන් ගෙදරට එවන්නේ. ඉතින් ඔයාලට දැනටමත් පේනවනේ අපේ පැකින් වැඩ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි අපේ FN Multi Deals ආයතනයේ අපේ අදාළ භාණ්ඩ ටික ඇසුරුම් වෙන්නේ. ඔයාලා ගොඩක් වෙලාවට දැකලා ඇති සමහර ඔන්ලයින් බිස්නස් කරන ආයතන කැඩෙන බිඳෙන සුළු ද්‍රව්‍ය අපරීක්ෂාකාරී ලෙස ඔයගොල්ලන්ගේ නිවස් වලට බෙදා හරිනවා. ඒත් FN Multi Deals අපි කවදාවත් එහෙම කරන්නේ නෑ. අපරීක්ෂාකාරී ද්‍රව්‍යයක් තියෙනවා නම් ඒක මෙන්න මේ විදිහට හොඳට ඇසුරුම් කරලා තමයි ඕගොල්ලන්ගේ ගෙදරට අපි මෙන්න මේ ඇනවුම ඕගොල්ලන්ට ලබා දෙන්නේ. පේනවනේ ඉතින් අපි ඔන්න වීකොම්බ් එකක් බබල් කරලා තිනවා. ඔයාලා දැක්කනේ FN Multi Deals ආයතනයේ වැඩ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඕගලන්ට පුළුවන් අපෙන් ඔන්න ඔය විදිහට ඔයාලා කැමතිම භාණ්ඩය ඇනවුම් කරන්න. ඉතින් www.fnmultideals.lk වෙත ගිහිල්ලා පිවිසිලා ඕගලන්ගේ කැමතිම අයිටම් එක ඕගලන්ට ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕන අපේ ඔප්ෂන්ස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමය. ඒ කියන්නේ ඔයාගේ භාණ්ඩය ඔයාගේ අතට ලැබුණායින් පස්සේ ඔයාට පුළුවන් සල්ලි ගෙවන්න. දෙවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් කාඩ් පේමන්ට් වලින් ගෙවන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් බැංක් ට්‍රාන්ස්ෆර් කරන්න. ඉතින් මෙන්න මේ ක්‍රම තුනටම ඔයගලන්ට පුළුවන් ඩෙලිවරි හරහා තමන්ගේ භාණ්ඩය ලබා ගන්න. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඔයගලන්ට පුළුවන් අපේ ආයතනයට ඇවිල්ලා අර මම කලින් පෙන්නුවේ කොටිකවත්තේ මෙන්න මේ ස්ථානයේ තියෙනවා කියලා. මෙන්න මේ ආයතනයට ඇවිල්ලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ අදාළ අයිටම් එක කලෙක්ට් කරගෙන යන්න. මං හිතනවා ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට අපේ අයිටම්ස් ගැන දැනගන්න ඕන නම් අපේ YouTube channel එක, Facebook එක, Instagram එක, TikTok එක දැන්ම ෆලෝ කරලා ළඟින් තියාගන්න. එහෙනම් අපි ගියා. ජය වේවා.